1957 ඔක්තෝබර් 4 වනදා මිනිසා විසින් තම ප්‍රථම චන්ද්‍රිකාව අභ්‍යවකාශගත කරනු ලැබුවා. එය තමයි සෝවියට් සමූහාණ්ඩුව විසින් කක්ෂගත කළ ස්පුට්නික් චන්ද්‍රිකාව. එතැන් පටන් මේ දක්වා ගත වූ අවුරුදු 60කට වඩා මදක් වැඩි කාලය තුලදී අප විසින් චන්ද්‍රිකා 8900ක් පමණ පෘථිවිය වටා කක්ෂගත කර තිබෙනවා. මෙලෙස පෘථිවිය වටා කක්ෂගතව ඇති චන්ද්‍රිකා වලින් 60%ක් පමණ ක්‍රියාත්මක නොවන තත්වයෙන් පවතින්නේ. ඒවට අප කියන්නේ අත්හැර දැමූ චන්ද්‍රිකා, එසේත් නොමැතිනම් ඩිෆංක්ට් සැටලයිට්ස් කියලා. ඒ වගේම මේවාට ස්පේස් ජන්ක්, එසේ නොමැතිනම් අභ්‍යවකාශ කුණු කියලාත් කියනවා. ඒ වගේම මෙම මොහොතේ ක්‍රියාත්මකව පවතින්නේ චන්ද්‍රිකා 3000කට ආසන්න ප්‍රමාණයක් පමණයි. එය පෘථිවිය වටා කක්ෂගතව ඇති සමස්ත චන්ද්‍රිකා ප්‍රමාණයෙන් 40%ක් පමණ වනවා. දැන් මේ විදිහට පෘථිවිය වටා කක්ෂගතව ඇති චන්ද්‍රිකාවකට එහි ප්‍රයෝජනවත් ජීවිත කාලයෙන් එහෙම නැත්නම් යූස්ෆුල් ලයිෆ් එකෙන් පසුව කුමක්ද සිදුවන්නේ? එය එම චන්ද්‍රිකාව පෘථිවිය වටා ගමන් කරන කක්ෂය අනුව තීරණය වනවා. එයට හේතුව වන්නේ එම කක්ෂය පිහිටා ඇති ස්ථානය අනුව පෘථිවියේ වායුගෝලයෙන් එම චන්ද්‍රිකාව මත ඇති කරන බලපෑම වෙනස් වීමයි. සාමාන්‍යයෙන් ඕනෑම චන්ද්‍රිකාවක් භාවිතා කර අතහැර දැමූ පසු පෘථිවියේ වායුගෝලයේ බලපෑම නිසා එය ක්‍රමයෙන් පෘථිවිය දෙසට ඇදී එනවා. නමුත් එය මේ විදිහට පෘථිවිය දෙසට ඇදී ගොස් පෘථිවියේ වායුගෝලය තුල දහනය වීමට ගතවන කාලයන් එකිනෙකට ඉතාමත් වෙනස් වෙනවා. උදාහරණයක් වශයෙන් පෘථිවි පෘෂ්ඨයට ඉහළින්ම ඇති භූස්ථාවර කක්ෂයක, එසේ නොමැතිනම් ජියෝස්ටේෂනරි ඕබිට් එකක ඇති චන්ද්‍රිකාවක් ඕනෑම කාලයක් මේ ආකාරයට කක්ෂගතව තිබීමට පුළුවන්. එයට හේතුව වන්නේ මෙම කක්ෂය පිහිටන්නේ පෘථිවියේ පෘෂ්ඨයේ සිට කිලෝමීටර් 36000ක් පමණ ඉහළින් නිසා එවැනි කක්ෂයක ඇති චන්ද්‍රිකාවකට පෘථිවියේ වායුගෝලයෙන් ඇතිවන බලපෑම ඉතාමත් අල්ප වීමයි. මේට උදාහරණයක් වශයෙන් විද්‍යාඥයන් ප්‍රකාශ කරන්නේ මීට වසර මිලියන 100කට පමණ පෙර ඩයිනසෝරයන් භූස්ථාවර කක්ෂයකට චන්ද්‍රිකාවක් ගමන් කර වූයේ නම් එය තවමත් එම කක්ෂයේ තිබිය යුතු බවයි. මෙලෙස අවුරුදු මිලියන ගණනාවක් මෙම චන්ද්‍රිකා කිසිදු බලපෑමකින් තොරව පවතිනා නිසා ඒවා භාවිතයෙන් ඉවත් කළ පසු මීටත් වඩා ඉහළ කක්ෂයකට ගමන් කරවිය යුතුයි. එවැනි කක්ෂයක් නම් කරන්නේ ග්‍රේව්යාඩ් ඕබිට් එකක් කියලා. අපි ඊළඟට අවධානය යොමු කරමු ජියෝස්ටේෂනරි ඕබිට් එකකට ඉතාමත් පහළින් ඇති පෘථිවි පෘෂ්ඨයේ සිට කිලෝමීටර් 1200ක් පමණ ඉහළින් පවතින චන්ද්‍රිකා ගැන. මෙවැනි උසකින් ඇති චන්ද්‍රිකාවක් සාමාන්‍ය ආකාරයට පෘථිවියේ වායුගෝලයේ බලපෑම නිසා පෘථිවිය දෙසට ඇදී ගොස් පෘථිවි වායුගෝලයේ දැවී විනාශ වීමට සාමාන්‍යයෙන් අවුරුදු 2000ක පමණ කාලයක් ගතවනවා. ඒ කියන්නේ මීට වසර 2000කට පමණ පෙර රෝම අධිරාජ්‍ය මගින් චන්ද්‍රිකාවක් මෙවැනි කක්ෂයකට යවා තිබුණා නම් එය මෙම කාලයේදී තමයි ස්වාභාවිකව පෘථිවි වායුගෝලයේ ගැටි විනාශ වන්නේ. සාමාන්‍යයෙන් පෘථිවි පෘෂ්ඨයේ සිට කිලෝමීටර් 1500ක් පමණ දුර ප්‍රදේශය තුල අක්‍රීය චන්ද්‍රිකා තිබීම ඉතාමත් භයානකයි. එයට හේතුව වන්නේ මේවා එකිනෙකා හා ගැටීම මගින් අභ්‍යවකාශ කුණු එහෙම නැත්නම් ස්පේස් ජන්ක් විශාල ප්‍රමාණයක් සෑදිය හැකි වීමයි. ඉන් අනතුරුව මෙම ස්පේස් ජන්ක් ක්‍රියාකාරී චන්ද්‍රිකාවල හෝ එසේත් නොමැතිනම් පෘථිවියේ සිට අභ්‍යවකාශගත කරන වෙනත් අභ්‍යවකාශ යානාවල ගැටීමෙන් ඒවා විනාශ වීම පවා සිදුවීමට පුළුවන්. එනිසා සාමාන්‍යයෙන් සිදුවන්නේ මෙවැනි චන්ද්‍රිකාවල කක්ෂයන් ක්‍රමානුකූලව අඩු කර ඒවා පෘථිවි වායුගෝලයේ දැවී යාමට සැලැස්වීමයි. ඊළඟට අපි පෘථිවි පෘෂ්ඨයේ සිට කිලෝමීටර් 800ක් පමණ ඉහළින් ඇති චන්ද්‍රිකාවක් දෙස අවධානය යොමු කළොත් එවැනි චන්ද්‍රිකාවක කක්ෂය පෘථිවියේ වායුගෝලයේ බලපෑම නිසා ස්වාභාවිකව වෙනස් වී එය පෘථිවි වායුගෝලයේ දැවී යාමට අවුරුදු 100ත් 150ත් අතර කාලයක් ගතවනවා. ඒ කියන්නේ චාල්ස් ඩාවින්ගේ කාලයේදී මිනිසා විසින් චන්ද්‍රිකාවක් කක්ෂගත කළා නම් එය ස්වාභාවිකව දැවී විනාශ වන්නේ මෙම කාලයේදී. එනිසා මෙවැනි චන්ද්‍රිකාවන්හි කක්ෂයන්ද අනිවාර්යයෙන්ම වෙනස් කර ඒවා පෘථිවි වායුගෝලය හා ගැටි විනාශ වී යාමට සැලැස්විය යුතුයි. ඊළඟට අපි අවධානය යොමු කළොත් පෘථිවි පෘෂ්ඨයේ සිට කිලෝමීටර් 500ක් පමණ ඉහළින් ඇති චන්ද්‍රිකාවක් දෙස එවැනි චන්ද්‍රිකාවක් සාමාන්‍යයෙන් ස්වාභාවිකවම අවුරුදු 25ක් වැනි කාලයක් තුලදී පෘථිවි වායුගෝලයේ ගැටි විනාශ වී යනවා.
පෘථිවි පෘෂ්ඨයේ සිට මෙවැනි අඩු උසකින් ඇති කක්ෂයන් අපි සාමාන්‍යයෙන් හඳුන්වන්නේ low earth orbits කියලා. ඒක නිසා low earth orbits වල තියෙන චන්ද්‍රිකාවන් space junk සෑදීම ගැන නම් අපට කරදර වීමට අවශ්‍යතාවයක් නැහැ. ඒකට හේතුව තමයි මම කලින් කී ආකාරයට මෙම චන්ද්‍රිකා තම ජීවිත කාලය අවසානයේදී ස්වාභාවිකවම පෘථිවි වායුගෝලය හා ගැටි විනාශ වී යාම. දැන් මෙයින් පෙනී යන්නේ සමහර චන්ද්‍රිකා විශේෂයෙන්ම low earth orbits වල ඇති ඒවා අපගේ බලපෑමකින් තොරවම විනාශ වී යන බවත් පෘථිවි පෘෂ්ඨයේ සිට කිලෝමීටර් 36000ක් පමණ ඉහළින් geostationary orbit එකක ඇති චන්ද්‍රිකාවක් අවුරුදු මිලියන ගණනාවක් තිබිය හැකි බවත්ය. දැන් මේ විදිහට ක්‍රියාකාරී තත්ත්වයේ නොපවතින චන්ද්‍රිකා පෘථිවිය වටා අවුරුදු දහස් ගණනක් එසේත් නොමැතිනම් මිලියන ගණනක් කක්ෂගතව තිබීම අප ඉතාමත් වැඩි අවධානයක් යොමු කළ යුතු ගැටලුවක්. එයට හේතුව වන්නේ මේවා මගින් අනාගතයේ සිදු කරන අභ්‍යවකාශ මෙහෙයුම් වලට ඉතා වැඩි බලපෑමක් ඇතිවීමට හැකිවීමයි. උදාහරණයක් වශයෙන් මම කලින් සඳහන් කළ ආකාරයට මෙවැනි චන්ද්‍රිකා එකිනෙකා හා ඝට්ටනය වීමෙන් කුඩා සුන්බුන් කොටස් දහස් ගණනක් සෑදීමට පුළුවන්. මෙම කුඩා සුන්බුන් කොටස් පිළිබඳව භයානකම කරුණ වන්නේ ඒවා ඉතාමත් වේගයෙන් ගමන් කිරීමයි. සාමාන්‍යයෙන් මේවායේ වේගය පැයට කිලෝමීටර් 25000ක් පමණ වීමට පුළුවන්. එය තුවක්කුවකින් නිකුත් වන උණ්ඩේක වේගයටත් වඩා කිහිප ගුණයක් වැඩි. එනිසා මෙවැනි අධික වේගයකින් ගමන් කරන සුන්බුන් කොටසක් ක්‍රියාකාරී චන්ද්‍රිකාවක හෝ වෙනත් අභ්‍යවකාශ යානාවක ගැටුණහොත් එම අභ්‍යවකාශ යානාව බොහෝ දුරට විනාශ වී යාමට පුළුවන්. මෙම හේතුව නිසා තමයි අපි අභ්‍යවකාශයේ සුන්බුන් ඇතිවීම හැකිතරම් අවම කළ යුත්තේ. එය සිදු කළ හැකි ප්‍රධානතම ක්‍රමයක් වන්නේ භාවිතයෙන් ඉවත් කළ චන්ද්‍රිකා ස්වාභාවිකව විනාශ වී යාමට ඉඩ හරිනවා වෙනුවට ඒවායේ කක්ෂයන් ක්‍රමයෙන් කුඩා කර ඒවා පෘථිවි වායුගෝලයේ ගැටි විනාශ වී යාමට සැලැස්වීමයි. මෙලෙස පෘථිවි වායුගෝලයේ ගැටි විනාශ වී ගිය විට කිසිදු අභ්‍යවකාශ සුන්බුන් ප්‍රමාණයක් ඇතිවන්නේ නැහැ. මෙය ඉතා වැදගත් වන්නේ අනාගත අභ්‍යවකාශ මෙහෙයුම් සිදු කිරීම සඳහා පෘථිවිය අවට ඇති අවකාශයේ අභ්‍යවකාශ සුන්බුන් සහ ක්‍රියාකාරී නොවන තත්ත්වයේ ඇති චන්ද්‍රිකාවල පැවැත්ම ඉතාමත් අවම විය යුතු වීමයි. එසේ නොවුනහොත් අපට අභ්‍යවකාශ යානාවක් ආරක්ෂිතව පෘථිවියේ සිට ඉවතට ගමන් කරවීමට නොහැකි වේවි. අවසානයට විශ්වය ගැන මේ වගේ නවතම කරුණු දැන ගැනීමට අභ්‍යවකාශ විද්‍යාව channel එක දැන්ම subscribe කරන්න. ඒ වගේම චන්ද්‍රයා වෙත ගමන් කිරීම ගැන වැඩිදුර තොරතුරු දැන ගැනීමට වම් පස ඇති වීඩියෝව හෝ අඟහරු වෙත ගමන් කිරීම ගැන දැන ගැනීමට දකුණු පස ඇති වීඩියෝව බලන්න.